මා ඔබට පහතින් ගෙනෙනවා වාක්‍ය දෙකක්. ඒ වාක්‍ය දෙක අනුව as සහ like යන වචන දෙක නිවැරදිව පාවිච්චි කරලා තියෙන්නේ, භාවිත කරලා තියෙන්නේ කුමන වාක්‍යයේද? අංක 1 වාක්‍ය වන්නේ You look like your sister. අංක දෙක වාක්‍ය වන්නේ You look as your sister. එතකොට මා ඔබට ඉහතින් දී තිබෙනවා like වලින් පසුව like සමගම noun එකක් pronoun එකක් හෝ example එකක් දෙන්න තමයි මේ like පාවිච්චි කරන්නේ. එම නීතිය අනුව මෙතන නිවැරදි පිළිතුර වන්නේ අංක 1ද අංක 2ද? You look like your sister. Sister, your sister, noun pronoun එකක්. ඒ නිසා අංක 1 You look like your sister නිවැරදි වාක්‍යය.